මිනිසුන් තියපු එක විදිහේ ලෝක වාර්තාවන් ගැන අපි අහලා ඇති. එහෙත් සමහර මිනිස්සු සාමාන්‍ය දේවල් වලට වඩා ඔබට ගිහින් අසාමාන්‍ය දේවල් පවා කරලා ලෝක වාර්තාවන් පිහිටුවලා තියෙනවා. මේ විදිහට ටිකක් අමුතු විදිහේ ලෝක වාර්තාවන් කීපයක් ගැන බලමුද? කැනඩානු ජාතිකයෙක් වෙන කෙවින් කියන මේ පුද්ගලයා කාර් රථ කිහිපයක් එකට එකක් සම්බන්ධ කරලා ඒ කාර් රථ ටික ලණුවක් පාවිච්චි කරලා තමාගේ ශරීරයේ බැඳගෙන මේ කාර් රථ ටික ඇදගෙන ගිහින් ලෝක වාර්තාවක් පිහිටවනවා. මෙතනින් නවතින්නේ නැතුව 2009 දී වෙනස්ම ලෝක වාර්තාවක් තියෙනවා. ඒ තමයි ටොන් 188ක් බරති C177 Globemaster 3 කියන ගුවන් යානය ලණුවක් ආදරයෙන් මීටර් 8.8ක දුරක් ඇදගෙන ගිහිල්ලා ලෝක වාර්තාවක් තියෙනවා. හැබැයි තවමත් මීට වඩා ලොකු දෙයක් කරන්න අවශ්‍යයි කියලා හිතලා හැමදාම පුහුණුවීම් වල මේ කෙවින් නිරත වෙනවා. චීනයේ ජීවත් වෙන රුවන් ලියන්මින් කියන පුද්ගලයා කිලෝග්‍රෑම් 83.7ක් බරති මීමැස්සන් ප්‍රමාණයක් තමාගේ ශරීරයේ විනාඩි 45ක පමණ කාලයක් තබාගෙන ඉඳලා ලෝක වාර්තාවක් පිහිටුවලා තියෙනවා. දල වශයෙන් මෙතන මීමැස්සන් 6,37,000ක් පමණ ඉන්නවා. මීමැසි රැජිනියන් 60ක් පමණ ඉඳලා තියෙනවා. මීමැසි රජිනියන්ව තමාගේ ශරීරයේ මුලින්ම තබාගත්ත මේ ලියන්මින් ඊට පස්සේ පිරිමි මීමැසන්ව තමාගේ ශරීරයේ හලාගෙන තියෙනවා. ඩියුට් පර්ෆෙක්ට් කියන YouTube නාලිකාවක් තියන් ඉන්න කණ්ඩායම ලෝකයේ වැඩිම උසකින් ඉඳලා බාස්කට් බෝල් එකක් ෂූට් කරලා තියෙනවා. අඩි 553ක් උස ගොඩනැගිල්ලක උඩ ඉඳන් තමයි මේ දේ මෙයාලා කරලා ලෝක වාර්තාවක් පිහිටුවලා තියෙන්නේ. මේක කරන්න බැරි වැඩක් වගේ පෙනුනත් මේ පිරිස ගොඩක් පුහුණුවීම් කරලා විද්‍යාත්මකව මේ දේ සැලසුම් කරලා පෙන්නලා තියෙනවා. එහෙනම් මේ වගේ අලුත් දේවල් හැමදාම දැනගන්න අමතක නොකර මේ channel එක subscribe කරන්න.